සුබ දවසක් ඔක්කොටම. ඉතින් යාළුවනේ, මේ දවස්වල ගොඩක්ම කතා වෙන මාතෘකාව තමයි වාහනවල මිල වැඩි වෙන එක ගැන. ඉතින් ඇත්තටම අපිට වාහනවල මිල වැඩි වෙන එක ගැන නම් ඇත්තටම අපිට කරන්න පුළුවන් දෙයක් නෑ. හැබැයි අපිට පුළුවන් විදිහට මූලික ගෙවීමක් කරලා මාසෙකට ලක්ෂයක් එකමාරක් වුණත් වාහනයක ලීස් එකක් ගෙවා ගන්නේ කොහොමද කියන එක ගැන කියන්න පුළුවන්. ඉතින් ලොකු දෙයක් කරන්න නැහැ. මුලින් ටිකක් මහන්සි වෙන්න වෙනවා. ඇප්ස් දෙකක් තියෙනවා හදාගන්න. ඊට අමතරව පොඩ්ඩක් ඇවිදින්න තියෙනවා මුලින්. ඉතින් මං ඒකට සම්බන්ධව කරපු වීඩියෝ එකක් තියෙනවා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලලා මේක කොහොමද කරන්නේ කියලා. ඇත්තටම මාසෙට ලක්ෂයක් එකමාරක් හොයාගන්නවා කියන එක ලොකු දෙයක් නෑ, ඉවසීම තියෙනවා නම්. ඉතින් වීඩියෝ එකේ ලින්ක් එකක් තියෙනවා පල්ලෙහා. ඊට අමතරව මම වීඩියෝ එක අවසානට වෙන්න මං කාඩ් එකක් දාලා තියෙනවා. ඉතින් ඒක බලන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. දවස ගානම මේකෙත් අපි ඔයාලට ඒ වැඩේට පහසු වෙන්න උවමනා කරන දේවල් දෙනවා. එහෙනම් ඔයාලට ජය වේවා. ආයෙත් වීඩියෝ එකකින් හම්බ වෙමු.